හරි. එහෙනම් අපි අද පාඩම පටන් ගමු. ඔයාලට මම එදා කිව්වේ හැබැයි අභ්‍යාස මාලාවක් හදන්න කියලා. හරි. අභ්‍යාස මාලාව හදන්න කිව්වේ මෙන්න මේ අභ්‍යාස මාලාව 18යි 2 අභ්‍යාස මාලාවේ වැඩ ටික ඉවර කරන්න කියලා කිව්වේ. අපි ඒක සාකච්ඡා කරලා පාඩමේ ඉදිරියට යන්න. 18යි 2 අභ්‍යාස මාලාව. හරි. අච්චුපතේ හැම අභ්‍යාස මාලාවක්ම හදන්න මම ওই පළවෙනි එක විතරයි දුන්නේ. මොකද මේකේ අපි ගොඩාක් හදන්න විභාග මට්ටමේ ගණන්මයි. හරි. දැන් බලන්නකෝ ඔකේ පළවෙනි ගාන. අපිට ඒකේ තියෙනවා sin θ cos θ tan θ සොයන්න කියලා. අපි දන්නවනේ sin නම් සක, cos නම් වක, tan නම් සබ. ඒ කියන්නේ සම්මුඛ කර්ණය, බද්ධ කර්ණය, සම්මුඛ පාදය, බද්ධ පාදය. හරි. පළවෙනි එකේ sin θ එන්නෝනේ මෙන්න මෙහෙම උත්තරේ මම කියන්නම්. sin θ සමානයි 4 බෙදීම 5යි. 4 බෙදීම 5යි. ඒකවල මට එහෙම කිව්වම ඇති. cos θ සමානයි 3 බෙදීම 5යි. නැත්නම් 5න් 3යි. tan θ 4 බෙදීම 3යි. නැත්නම් 3න් 4යි. එක හරි. දෙවෙනි ගාන යන්න sin alpha 3 බෙදීම 5යි. cos alpha 4 බෙදීම 5යි. tan alpha 3 බෙදීම 4යි. 3 බෙදීම 4යි. අවසාන ගාන sin x 5 බෙදීම 5යි මූල 2යි. sin x 5 බෙදීම 5යි මූල 2යි. 5 බෙදීම 5යි මූල 2 කියන කෙනා නම් අපිට සුළු කරගන්න පුළුවන් මෙන්න මෙහෙම. 5 බෙදීම 5යි මූල 2යි කියන්නේ 5යි 5යි කැපෙනවා. ඒතර 1 බෙදීම මූල 2යි කියලා ලියන්න පුළුවන් සරලම කරලා. 1 බෙදීම මූල 2යි. ඒ තමයි sin x. tan මේ cos x කියන්නේ ඕකමයි. cos x 5 බෙදීම 5යි මූල 2යි. ඒ බද්ධ පාදයක් 5යි සම්මුඛ පාදයක් 5යි. ඒකත් ලියන්න පුළුවන් 5යි 5යි කැපිලා 1යට මූල 2යි. හරි. tan x ලියන්න පුළුවන් සම්මුඛ පාදයක් 5යි බද්ධ පාදයක් 5යි 1යි. tan x කියන්නේ 1යි. හරිනේ. tan x කියන්නේ 1යි. ඒක හරි. අපි යනවා ඊළඟ කොටසට. ඔයාලා එක සතියක් හරි පාඩමට සම්බන්ධ වුණාට මම දාන වීඩියෝ එක අනිවාර්යෙන් බලලා තමයි පන්තියට සම්බන්ධ වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ පාඩම කරන්න බැරුව යනවා. හරි. දැන් අපි යනවා ප්‍රධාන අංක දෙකට. sin θ කියන්නේ 13න් 5යි. sin θ 13න් 5යි. මේ බලන්න. sin θ සම්මුඛ පාදයේ බෙදීම කර්ණයනේ 5 බෙදීම 13යි. 5 බෙදීම 13යි. sin θ. එහෙනම් අපිට පුළුවන් මෙතෙන්ට x දාලා x හොයාගන්න මේ. x වර්ගය ධන 5 වර්ගය සමානයි 13 වර්ගය. x වර්ගය 25 සමානයි 169යි. x වර්ගය කියන්නේ 169න් අඩු කරනවා 25. x වර්ගය කියන්නේ 144යි. දෙපැත්තෙම වර්ගමූලෙ ගත්තා. x සමානයි 12යි. x සමානයි 12යි. එහෙනම් අපෙන් අහන්න යාලා tan θ අහනවා. tan θ. tan θ කියන්නේ සබ සම්මුඛ පාදය බෙදීම බද්ධ පාදය 5 බෙදීම 12යි. ඊට පස්සේ අපෙන් අහනවා යාලා cos θ. cos θ කියන්නේ බක බද්ධ පාදය 12 බෙදීම කර්ණය 13යි. 12 බෙදීම 13යි.
ඊට පස්සේ යනවා අපි තුන්වෙනි ගානට. තුන්වෙනි ගාන. රූපයේ දැක්වෙන ABC ත්‍රිකෝණයේ B ඍජු කෝණයකි C කෝණය θ ලෙස දැක්වූ විට හරි. ඕකයි රූපය. මේක කියනවා BAC කෝණය θ ඇසුරෙන් සොයන්න. මේකනේ අපිට හොයන්න කියන්නේ මේ බලන්නකො. ඔය θ කියන එක අයින් කරලා මෙතන දාගන්නකො 20යි කියලා. එහෙනම් ඉතින් මෙතෙන්ට එන්න ඕනේ. හරි. මෙතන 90යි නම් මේ දෙකේ එකතුව අනිවාර්යෙන් 90ක් වෙන්න ඕනේ. එතකොට තමයි 180 හැදෙන්නේ. එහෙනම් මෙතන 20යි නම් 90න් 20ක් ගියපුවහම මෙතන 70යි. මෙතන 30 නම් 90න් 30ක් අඩු කරපුවහම මෙතන 60යි. මෙතන 50 නම් 90න් 50ක් අඩු කරපුවහම මෙතන 40යි. මෙතන θ නම් 90න් θ අඩු කරපුවහම ඉතින් උත්තරේ 90 ඍණ θ තමයි. 90 ඍණ θ. හරි. ඊට පස්සේ කියනවා sin θ සමානයි cos 90 ඍණ θ බව පෙන්වන්න. හරි පෙන්වන්න. මුලින්ම අපි ලියමු sin θ. sin θ කියන්නේ AB බෙදීම AC. හොඳද? ලියන්නකො cos 90 ඍණ θ cos 90 ඍණ θ. ඒ කියන්නේ මේ කෝණයනේ. cos නම් බද්ධ පාදය AB බෙදීම කර්ණය AC. මෙතනත් AB AC මෙතනත් AB AC. එහෙනම් ඉතින් sin θයි cos 90 ඍණ θයි සමානයි. එම නිසා sin θ සමානයි cos 90 ඍණ θ. ඇයි මේක 20යි නම් මේ තියෙන්නේ 20ම තමයි. අන්තිම කොටස ඒක. sin θ බෙදීම cos θ සමානයි tan θ බව පෙන්වන්න. sin θ බෙදීම cos θ සමානයි tan θ. හරි. අපි sin θ ලියමු. sin θ ලියමු. sin θ AB බෙදීම AC. cos θ ලියමු. cos θ BC බෙදීම AC. tan θ ලියමු. tan θ AB බෙදීම BC. AB බෙදීම BC. ඊගාට අපි sin θ cos θ ගෙන් බෙදමු. sin θ බෙදීම cos θ. AB AC බෙදීම BC AC. මම භාග තියෙනකොට ලඝු පාඩමෙත් කියලා දීලා තියෙනවා මෙන්න මේ පැත්තට තමයි බෙදීම දාන්නේ. භාග තියෙන නිසා. එතකොට අපට ලැබෙනවා AB බෙදීම AC බෙදීම ගුණ කිරීමක් කරා AC බෙදීම BC. AC ට AC කැපෙනවා AB බෙදීම BC එනවා. එහෙනම් අපට පැහැදිලි මේ වගේම කාරණාවක් මෙයයි සමාන හින්දා tan θ සමාන වෙන්නේ sin θ බෙදීම cos θ. මම මෙතනින් උත්තර ලියන්නම්. එම නිසා sin θ බෙදීම පේනවද දන්නේ මේක. එම නිසා අපේනවා sin θ බෙදීම cos θ සමානයි tan θ.
ඔච්චරයි. sin theta බෙදීම cos theta සමානයි tan theta. හරි. දැන් ඔන්න අපි අද දවසේ පාඩමට යනවා. හරි. එහෙනම් ලියන්න අනුමාත්‍රිකාවක්. ඔය ගෙදර වැඩ ටික මම කියලා දුන්නේ. ගැටලුවක් තියෙන තැනක් තිබ්බොත් අහන්න. එක සතියක් කර සම්බන්ධ නොවුනොත් අනිවාර්යෙන් වීඩියෝ එක බලලා තමයි එන්න ඕනේ මම කිව්වේ. නැත්තම් මේ පාඩම තේරෙන්නේ නැහැ. තව මේ පාඩමේ අපි ඉන්නේ හෝඩිය පන්තියේ. මේවා නෙමෙයි ගණන් කියන්නේ. හරි. එහෙනම් අපි යන් ඊළඟ මාතෘකාව. තියන්න අනුමාත්‍රිකාවක්. හරි. අංශක 30 අනුමාත්‍රිකාව ලියන්න अंशक 30 अंशक 30 अंशक 45 हा अंशक 60 अंशक 30 अंशक 45 हा अंशක 60 යන කෝණවල ත්‍රිකෝණමිතික අනුපාත යන කෝණවල ත්‍රිකෝණමිතික අනුපාත अंशක 30 अंशක 45 හා अंशක 60 යන කෝණවල ත්‍රිකෝණමිතික අනුපාත. හරි. යන කෝණවල ත්‍රිකෝණමිතික අනුපාත. දැන් එහෙනම් ඔන්න හොඳට අහගන්න. මම සමපාද ත්‍රිකෝණයක් ඇඳලා. මෙයාගේ පාදයක දිග 2a. හොඳද? පාදයක් 2a. මම මේකේ අඳිනවා හරියටම කෝණ සමච්ඡේදකය. කෝණ සමච්ඡේදකය කියන්නත් පුළුවන්. නැත්තම් ශීර්ෂයේ ඉඳලා ආධාරකයට ලම්බයක් අඳිනවා කියලා කියන්නත් පුළුවන් ඈ. ශීර්ෂයේ ඉඳලා ආධාරකයට ලම්බයක් අඳිනවා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් ආධාරකයේ ලම්බ සමච්ඡේදකය කියන්නත් පුළුවන්. ඒ කියන්නේ මෙතන කෝණය 90ක් වෙනවා අනිවාර්යෙන්. මේ දෙන්න සමාන වෙනවමයි ඔය මොකක් ගැනද? සමපාද ත්‍රිකෝණයක් නේ. අනිවාර්යෙන් මේ දෙන්න සමාන. එතකොට ඔයාලා දන්නවා මෙතන 90යි. සමපාද නිසා මේක 60යි. සමපාද නිසා මේක 60යි. සමච්ඡේදකය නිසා මේක 30යි. හරි. තව එක කාරණාවක් තියෙනවා. මේ පාදයම 2a නිසා එක කොටසක් a බවට පත් වෙනවා. හරි. ඔන්න හොඳට අහගන්න දැන් ඈ. මේක ඇත්තටම මේක නෙමෙයි විභාගෙට ඕනේ. අපි මෙතනින් වගුවක් ගන්නවා. මේ වගුවේ තියෙන අගයන් ටික තමයි විභාගෙට ඕනේ. හරි. කෙටි ප්‍රශ්නයක් වගේ හදාගන්නයි ඕනේ. දැන් අපිට මෙන්න මේ පාදයේ දිග නැහැ. මේ පාදයේ දිග නැහැ. හොඳද? ඒ නිසා මම කරන්නේ මේකට පයිතගරස් සම්බන්ධය දානවා. මම මේක x කියලා හිතා ගන්නවා. මම මේකට පයිතගරස් සම්බන්ධය දාලා මෙතෙන්ටත් a ඇසුරෙන්ම අගයක් ගන්න යන්නේ. ඔන්න බලන්න. x වර්ගය a වර්ගය කර්ණයේ වර්ගය 2a වල වර්ගය 2a වල වර්ගය කියන්නේ 4a වර්ගය 4a වර්ගය ඊගාවට x වර්ගය 4a වර්ගය ධන a වර්ගයක් මෙහාට යනකොට ඍණ a වර්ගය. හරිනේ? x වර්ගය කියන්නේ 3a වල වර්ගය 3a වල වර්ගය 4 දෙනෙකුගෙන් එක්කෙනෙක් අඩු වෙනවා. දෙපැත්තෙම වර්ගමූලය ගත්තොත් අපිට ලැබෙනවා x සමානයි මේ 3 කියන කෙනාටත් වර්ගය තිබ්බනම් අපිට කෙලින්ම උත්තරේ 3යි කියලා ගන්න තිබ්බා.
දැන් 3 කියන කෙනාට වර්ගයක් නැති නිසා එයාට පමණක් මූල ලකුණ දාලා ඒට වර්ගයක් තියනවනේ. එහෙනම් a කියලා එනවා. ඒ නිසා අපිට උත්තරය ලැබෙනවා මූල 3යි a. එහෙනම් මම මෙතනින් ලියනවා මූල 3යි a. හරි. ඔයාලා හොඳ ළමයි වගේ රූපේ අඳින්න. ඇඳලා මේක විතරක් දැන් හදාගන්න මොකක්ද? මේ රූපේ ඇඳලා මේක හදාගන්න මේ අපි අර පයිතගරස් දා මෙන්න මේ පාද දිග හෙව්වේ. හරිනේ. දැන් අපි මේකෙන් උත්තර ටික ගමු. හරි. මේ බලන්න. ඔයාලා මේකෙන් ගන්න ඕනේ මෙන්න මේව ඈ. දැන් මේකේ ගැටලුවක් කරගන්න එපා. මට අරන් දෙන්න sin 30. අපි කට්ටියම එකතුලා හොයමු. හරි. ආලියන් හැමෝම යටින් sin 30. sin 30. හරි. මාත් එක්කම ලියමු ඈ. sin 30. හොඳද? බලන්න sin 30 නම් එන්න ඕනේ සම්මුඛ පාදය කර්ණය. a බෙදීම 2යි a. a බෙදීම 2යි a. හරි sin 30 a ට a කැපෙනවා. එතන උත්තරේ sin 30ට ලැබෙනම භාගයයි කියලා. sin 30 භාගයයි. හරිනේ? sin 30 භාගයයි. ඊට පස්සේ අපි ඔය විදිහටම හොයමු බලන්න cos 30. cos 30. cos 30. cos 30. බද්ධ පාදය බෙදීම කර්ණය. බද්ධ පාදය බෙදීම කර්ණය. මත් එක්කම හදන්න. මූල 3යි a බෙදීම 2යි a. ඒට a කැපෙනවා. මූල 3 බෙදීම 2යි. මූල 3 බෙදීම 2යි. මූල 3 බෙදීම 2යි. ඊට පස්සේ අපි යනවා tan 30. tan 30. හොඳට බලන්න tan 30 හොයන විදිය. tan 30 සම්මුඛ පාදය බද්ධ පාදය a බෙදීම මූල 3යි a. a ට a කැපෙනවා. 1 යට මූල 3යි. නැත්තම් මූල 3න් 1යි. ඔන්න අපි 3 දෙනෙකුගේ වැඩ ඉවර කරා. කවුද මේ 3 දෙනා? මෙයාගේ වැඩ ඉවරයි. sin 30, cos 30, tan 30 ඉවරයි.
අපිට මෙයා හොයන්න තියෙනවා. හැබැයි එහෙම 45ක් මේකේ නැහැ. එහෙනම් එයා මොහොතකට තියන්න අපි 60 හොයමු. 60 තියෙනවනේ. හරි. ඔයාලා තනියම sin 60යි cos 60යි tan 60යි හොයන්න ඉක්මනට. sin 60 cos 60 tan 60. මේ වැඩ ගොඩක් තියෙන පාඩමක්. හරි. අපි බලමු වලකාලි ගාලා කියලා ඈ. sin 60. sin 60. මූල 3යි a බෙදීම 2යි a. මූල 3 බෙදීම 2යි. cos 60. cos 60. a බෙදීම 2යි a. භාගය tan 60. tan 60. මූල 3යි a බෙදීම a. මූල 3යි a බෙදීම a. මූල 3යි. එක පහලින් එක ලියන්න ඕනේ නැහැ. මූල 3යි. මූල 3යි. හරි. 6 දෙනෙකුගේ වැඩ ඉවර කරා. 30 3 දෙනා හරි. 60 3 දෙනා හරි. 45 3 දෙනා හොයන්න තියෙනවා. අපි ඒකට තව වෙන ත්‍රිකෝණයක් ඇඳ ගන්නවා. අපි ඒකට ඇඳගන්නේ මේ වගේ සම ද්විපාද ඍජුකෝණී ත්‍රිකෝණයක්. සම ද්විපාද ඍජුකෝණී ත්‍රිකෝණයක් ඇඳ ගන්නවා. මේ පාද දෙක සමානයි. එහෙනම් ඉතින් මේ කෝණයක් අනිවාර්යෙන් අංශක 45ක් වෙනවමයි. මේක 90යි. හරි. අපි පාදයක් A කියලා ගන්න. මේ පාදයක් A. එහෙනම් මෙයා හොයමු පයිතගරස් සම්බන්ධයෙන්. මේක x කියලා ගමු. එහෙනම් ඉස්සල්ලාම අපි x හොයමු. මම දැන් මේවා දන්න ලේසි කොටස් නිසා ඔයාලත් එක්කම හදනවා. ඔයාලත් මේ රූපය ඇඳගන්න ඉක්මනට. ඇඳලා පයිතගරස් සම්බන්ධය දාන්න. x වර්ගය සමානයි a වර්ගය එකතු කිරීම a වර්ගය. මොකද කර්ණයෙන් එක පැත්තක තනි වෙන්න ඕනේ. එහෙනම් x වර්ගය කියන්නේ මේ දෙන්නගේ එකතුව. මේ දෙන්නගේ එකතුව. මෙතන ගොඩවල් දෙකක් තියෙනවා. එහෙනම් මෙතෙන්ට ලියන්න ඕනේ 2යි a වර්ගය කියලා. a වර්ගයේ ඒවා 2යි. දෙපැත්තෙම වර්ගමූලය. x සමානයි 2ට මූල 2මයි. a වල වර්ගයක් තියෙන නිසා යාගේ වර්ගමූලය. එහෙනම් මෙතෙන්ට අපිට ලැබෙනවා මූල 2යි a කියලා. ඔයාලට ඕන 45ක් අරගෙන sin cos tan 3 දෙනා හොයන්න. මොන 45 ගත්තත් හරියයි. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90. 45 × 3 = 90.
මුණ 45 ගත්තත් හරි. හරි බලමු. sin 45 a බෙදීම මූල 2යි a එකයට මූල 2යි. cos 45 a බෙදීම මූල 2යි a එකයට මූල 2යි. tan 45 a බෙදීම a එකයි. හරිනේ? tan 45 කියන්නේ එකයි. එහෙනම් ඔන්න අපි දැන් 9 දෙනෙක් හෙව්වා. ඔයාලට ওই 9 දෙනාම මතකේ තියෙන්න ඕන. sin 3 දෙනයි, cos 3 දෙනයි, tan 3 දෙනයි ගණන් හදනකොට මතක තියෙන්න ඕන. හරි? නිසා අපි මේක පොඩි වගුවකට ගමු දැන්. හරි? දැන් මේක අනිවාර්යෙන් මතක තියෙන්න ඕනේ. කටපාඩම් කරන්න එපා. මේක අපි ගණන් 3-4ක් හදනකොට හරියටම මතක් වෙයි. මේක අවබෝධයෙන් හැදුවොත් මතක් වෙනවා. වගුව බලාම ගත්තොත් නම් මතක් වෙන්නේ නැහැ. හරි? ක්‍රමයක් තියෙන ක්‍රමයට අපි මතක තියාගමු. එතකොට ලේසි. නෑ. අනුපාතය කෝණය sin cos tan අංශක 30 අංශක 45 අංශක 60. හරි බලමු. sin 30 sin 30 බලන්න. sin 30 භාගය sin 30 භාගය නම් cos 60ක් භාගය. ඒ දෙන සමානයි.
sin 30 භාගය නම් cos 60 භාගයයි. ඊට පස්සේ sin 60 මූල 3 බෙදීම 2යි. මූල 3 බෙදීම 2යි නම් cos 30ක් මූල 3 බෙදීම 2යි. ඔය දෙන නිකන් කතිරයට සමානමයි. sin 30 එකනයි cos 60 එකනයි සමානයි. cos 30 එකනයි sin 60 එකනයි සමානයි. ඊට පස්සේ sin 45 කියන්නේ 1යට මූල 2යි. cos 45 කියන්නේ 1යට මූල 2යි. ඒකේ වෙනසක් නැහැ. tan 30 1යට මූල 3යි. tan 60 මූල 3යි. tan 45 එකයි. කලබල වෙන්න එපා. ගණන් හදද්දී ඔක මතක වෙනවා. පොඩ්ඩක් ක්‍රමයේ චුට්ටක් ඔලුවට දාගන්න. මේ දෙන්න sin 40 මේක නම් මතක තියාගන්න ඕනෙම නැහැ. ඇයි? tan විතරක් එකයි. අනිත් දෙන්නම 1ට මූල 2යි 1ට මූල 2යි. මේ දෙන්න මතක තියාගන්න ඕනෙත් නෑ මං කියන්නේ. 30 මතක තියාගන්න 1ට මූල 3යි. එහෙනම් 60 කියන්නේ පැත්ත මූල 3යි. මේක මතක තියාගන්න sin 30 භාගය. sin 30 භාගය නම් cos 60 භාගයයි. භාගයයි නම් අනික මූල 3 බෙදීම 2යි. එහෙනම් cos 30 මූල 3 බෙදීම 2යි නම් sin 60 මූල 3 බෙදීම 2යි. පොඩ්ඩක් ඔලුවට ගත්තොත් ඕක බලන්න ඕනෙත් නෑ ටක් ටක් ගාලා හදන්න අපිට හැකියාව ලැබෙනවා. හරි. වගුව ගහගෙන ඔය ටික ඔයාලා බලන්න එහෙනම් මතකෙන්ම දාගන්න බෝඩ් එක දිහා බලන්න නැතුව. බෝඩ් එක දිහා බලන්න නැතුව බලන්න මතකෙන් දාන්න. හරි. කාලය ප්‍රමාණවත්. අපි දැන් ඊට කෙලින්ම අභ්‍යාසයට ලියන්න. පහත එක් එක් ත්‍රිකෝණවල x මගින් දැක්වෙන පාදයේ දිග සොයන්න. පහත එක් එක් ත්‍රිකෝණවල x මගින් දැක්වෙන පාදයේ දිග සොයන්න. x මගින් දැක්වෙන පාදයේ දිග සොයන්න. පහත එක් එක් ත්‍රිකෝණවල x මගින් දැක්වෙන පාදයේ දිග සොයන්න.
හරිනේ? x මගින් දැක්වෙන පාදයේ දිග සොයන්න. හරි. පළවෙනි ගාන. මෙහෙමයි තියෙන්නේ. රූපය මෙන්න කෝණය 30යි. හරි. x 8යි. ඔයාලා මෙන්න මේ x වල අගය හොයන්න. හොඳද? හරි. පොඩ්ඩක් ඉන්න. මේක නම් ඉතාලම වටිනවා අපිට ඉස්සරහට සාමාන්‍ය පෙළ ගණන් හදද්දිත් මේ සංකල්පයමයි එන්නේ. හරි බලගන්න. දැන් ඔයාලට මෙතන තොරතුරු දීලා තියෙනවා. කෝණෙකුයි පාද දෙකකුයි. කෝණෙකුයි පාද දෙකකුයි තියෙන ඕනෑම අවස්ථාවක ත්‍රිකෝණ මිතික අනුපාතයක් ගන්න පුළුවන්. හරි? කෝණයකුයි පාද දෙකකුයි තියෙන ඕනෑම වෙලාවක අපිට මේකට ත්‍රිකෝණ මිතික අනුපාතයක් ගන්න පුළුවන්. එහෙම නැත්තම් පයිතගරස් සම්බන්ධ දාන්නත් පුළුවන් අවස්ථා එන්න පුළුවන් මේක ඍජු කෝණී නිසා. හැබැයි මේකට පයිතගරස් බෑ කියලා පැහැදිලි පාද දෙකක් දැනගන්න ඕනේ. මේකේ පාද දෙකක් දන්නේ නැහනේ. මේකේ දන්නේ පාදයකුයි කෝණයකුයි. ඒ කියන්නේ පාද දෙකකුයි කෝණයකුයි සම්බන්ධ වෙලා තියෙන්නේ. මේකට එන්න ඕනේ අනිවාර්යෙන් ත්‍රිකෝණ මිතික අනුපාතයක්. මේ සම්මුඛ පාදය කර්ණය. එහෙනම් මේකට අපි දාන්නේ sin 30. sin 30 සමානයි x බෙදීම 8යි. හරි නේද? sin 30 සමානයි x බෙදීම 8යි. එතකොට දැන් ඔන්න අපට sin 30 මතක් වෙන්න ඕනේ. sin 30 නම් භාගයයි. x බෙදීම 8යි. දැන් ඔන්න අපි හරස් ගුණිතය දානවා. 8 සමානයි 2x. 8 සමානයි 2x. දෙපැත්තම දෙකෙන් බෙදුවා x සමානයි සෙන්ටිමීටර් 4යි. ඔන්න ඔහොමයි අපි x වල අගය සොයන්නේ. හරි. පළවෙනි උදාහරණය නිසා මේක බලන්න අවබෝධයෙන් හදන්න. sin 30 කියලා අනිවාර්යෙන් ගන්න පුළුවන් වෙන්න ඕනේ. දෙවෙනි උදාහරණය තනියම හදන්න උත්සාහයක යෙදෙන්න. ඉක්මනට x වල දිග හොයන්න දෙවෙනි රූපේ. හරිනේ.
අපි ඒකත් හදලා බලමු ඈ. මොන කල්පනාවෙන් කරන්න ඕනේ. මේක දීලා තියෙන තොරතුරු අනුව කෝණයයි පාද දෙකයි මේ දීලා තියෙන කෝණය අනුව නම් සම්මුඛ පාදයයි බද්ධ පාදයයි සම්මුඛ පාදයයි බද්ධ පාදයයි සබනේ සබනම් tan නම් tan 45 සබ සම්මුඛ පාදය බෙදීම බද්ධ පාදය සබ tan 45 කියන්නේ 1යි මෙයා මෙහාට මෙතන 15 කෙනෙක් හිටියානම් මෙහාට නෑනේ එහෙනම් අපි කෙලින්ම x සමානයි 1යි x සමානයි කිව්වත් 1යි 12යි x සමානයි 12යි x සමානයි 12යි මෙතනින් 1 ලියන්න ඕනේ නෑ හරි ඊළඟ ගාන ඔන්න ඊළඟ ගාන. ඔයාලට පුළුවන් වෙන්න ඕනේ ඔය තොරතුරු තුන දකිනකොට අනුපාතය එකපාර හිතා ගන්න පුළුවන් වෙන්න ඕන. හරියට ඕනේ නැත් කොහොම එහෙම අමාරු නම් මෙහෙම කරගන්න. එහෙම අමාරු නම් ඔයාලා දැන් මේක දුන්නු ගමන් අර අකුරු තුන ලියා ගන්න මේ කර්ණය කෝණේ මෙයා නම් සම්මුඛ පාදය එහෙනම් මෙයා බද්ධ පාදය. හරි. දැන් බලන්න මේ තොරතුරු අනුව මොකක්ද අනුපාතය මේකට ගැලපෙන අනුපාතය. ඕක තමයි මේකේ හොයන්න පුළුවන් වෙන්න ඕනේ. බලමු මොකක්ද අනුපාතය. මේ දෙන්න සම්බන්ධ නෙමෙයි. බක කබ නෙමෙයි අපි බක කියලා කියන්නේ. බක නම් cos මේකට එන්නේ cos 60 cos 60 10 බෙදීම x බකනේ කර්ණයෙන් 15නේ 10 බෙදීම x cos 60 cos 60 ඔන්න cos 60 x දෙවරක් 10 20 කියලා දෙන්න ගන්න මේකයි මාත් හදුවේ හරි ඊළඟ ගානට යම් කියන්නේ ඔයාලා තනියම හදන්න ඕන ගණන් ටිකක් මම දැන් දෙනවා හරි ඊළඟට ඔයාලා හදන්න ඕනේ 18යි 3 අභ්‍යාසය මම බෝඩ් එකට දැන් 18යි 3 අභ්‍යාසය දානවා හොඳද ඒකේ ඔයාලා මෙන්න මේ ගණන් ටික දැන් අපි හදලා තමයි පාඩමේ ඉතිරි කොටසට යන්නේ හරි බලා ගන්න ඔයාලට පේනවාදී පළවෙනි ගාන තියෙනවා ත්‍රිකෝණ තුනක් පළවෙනි ගානේ ත්‍රිකෝණ තුන ඇඳලා ඒ ගණන් තුන විනාඩි 5න් හදන එක ඒ තරම් ලේසියි හරි ඒ ගණන් තුනේ වැඩි ඉවර කරලා දෙන්න ඉක්මනට දෙවෙනි ගාන හදන්න ප්‍රධානාංක 2 හදන්න එපා ප්‍රධානාංක 3 හදන්න එපා ඒව තව කියලා දීලා නැහැ ප්‍රධානාංක 1 ඔය ත්‍රිකෝණ තුනේ වැඩ ටික ටක් ගාලා ඉවර කරලා දෙන්න
අපි ගණන් තුන ඉක්මනට හදමු. ඒකට කාලේ හත්ති කරලා බෑ. මම ඒ ගණන් තුන දැන් අයින් කරන බෝඩ් එකේ. ඔයාලගේ පොත තියෙනවා නම් පොතේ තියෙනවා. හරි. පළවෙනි ගාන මම රූපයක් දෙන්න නැතුවම හදනවා. පළවෙනි ගානේ තියෙන තොරතුරු තුන් දෙනා අනුව නම් තියෙන තොරතුරු අනුව ඔබට එන්න ඕනේ sin 30 සමානයි x බෙදීම 2යි. භාගය සමානයි x බෙදීම 2යි. 2 සමානයි 2යි x සමානයි සෙන්ටිමීටර 1යි. දෙවෙනි එකේ තියෙන තොරතුරු අනුව එන්න ඕනේ එකට sin 45 සමානයි x බෙදීම 2යි. පෙරදීම sin මෙන්න මේකට tan නේ. tan 45 සමානයි x බෙදීම 2යි. tan 45 සමානයි x බෙදීම 2යි. 1 සමානයි x බෙදීම 2යි. x සමානයි 2යි. x සමානයි 2යි. තුන්වෙනි එකට එන්න ඕනේ cos 60 සමානයි 5 බෙදීම x. cos 60 සමානයි x සමානයි 10යි. හරිනේ? x සමානයි 10යි. කොහොමයි ගණන් තුනට පිළිතුරු තුන ටිකක් වේගෙන් හදුවේ අපි හදපුම ගණන් නිසා. ඊළඟට ඔයාලා හදන්න ඕනේ ඔය අභ්‍යාස මාලාවෙම තියෙන මෙන්න මේ ගාන. හරි. ඔය අභ්‍යාස මාලාවෙම තියෙන මෙන්න මේ ගාන හදන්න ඕනේ. ප්‍රධාන අංක 4. ප්‍රධාන අංක 4. අපි එක දිගටම 4යි 5යි 6යි ගණන් තුන හදනවා දැන් ඈ. 4යි 5යි 6යි. sin cos tan කියන අනුපාත තුනෙන් විතරමයි ඔක හදන්න තියෙන්නේ. බලමු 4යි 5යි 6යි.
අපි 4 වෙනි ගාන හදලා ඉවර කරලා ඉමු. 4 හතරේ වැඩ ඉවර කරලා අපි පහට යමු. ඔව් 4යි 5යි 6යි ගණන් තුනම හදන්න ඕනේ. 4 5 6 ගණන් තුනම අපි 4 වැඩ ඉවර කරමු. හරි. 5යි 45යි 60යි. ABXC. හරි. බලන්න ඉස්සල්ලාම අපෙන් අහන්නේ AX පාද දිග. AX මෙයානේ. AX පාද දිග හොයද්දී මේක හොඳට අහගන්න. මේ පැත්තෙන් යන්න බෑ. අපිට කෝණයකුයි තව එක පාදයකුයි දන්නේ නැත්නම් ත්‍රිකෝණමිතික අනුපාත වලින් හදන්න බෑ. කෝණය දැම්නාට මේක එක පාදයක්වත් දන්නේ නැහැ. හැබැයි මේකේ කෝණයකුයි පාදයකුයි දන්නවා. තොරතුරු දෙකක් දැනගන්නම ඕනේ. පයිතගරස් වලින් යන්නයි ත්‍රිකෝණමිතියෙන් යන්නයි මොකෙන් යන්නත් තොරතුරු දෙකක් දැනගන්න ඕනේ. හරි. තොරතුරු දෙක දන්නේ මේ ත්‍රිකෝණය. එහෙනම් මේකට දානවා අනුපාතය තමයි මෙයා මේ සම්මුඛයි බද්ධයි. සම්මුඛයි බද්ධයි. tan 45 AX බෙදීම 5යි. AX බෙදීම 5යි. tan 45 එකයි. AX බෙදීම 5යි. මේ AX සමානයි සෙන්ටිමීටර් 5යි. 5 සරක් එක 5යි. AX සමානයි සෙන්ටිමීටර් 5යි. ඊට පස්සේ අපි ඒක දෙකට යනවා. AC පාදයේ දිග සොයන්න. AC කියන්නේ මෙයා. දැන් මෙයා දන්නවා. මේ සම්මුඛ පාදයයි කර්ණයයි. සම්මුඛ පාදයයි කර්ණයයි. sin 60. sin 60. සම්මුඛ පාදය AX නේ 5යි. සම්මුඛ පාදය 5යි. 5 බෙදීම AC. sin 60. sin 60ට එන්න ඕනේ කීයද? මූල 3 බෙදීම 2යි. මූල 3 බෙදීම 2යි නේ. ඔන්න. sin 60. හරස් ගුණ කරා. හරි. මූල 3යි AC සමානයි 10යි. දෙවරක් 5 10යි. දෙපැත්තම මූල 3ෙන් බෙදන්න ඕනේ. දෙපැත්තම මූල 3ෙන් බෙදන්න ඕනේ. AC සමානයි 10 බෙදීම මූල 3යි. මූල 3යි කියන්නේ 1.7යි කියලා දීලා තියෙනවා. 10 බෙදීම 1.7. 10 බෙදීම 1.7. හරිනේ? 10 බෙදීම 1.7. දැන් ඉතින් 10 1.7ෙන් බෙදන්න ඉතින් පුළුවන් 11 ළමයි නිසා 10 1.7ෙන් බෙදන්න. බෙදමු. 100 බෙදමු 17ෙන්. හරිනේ මොකද අපි 10න් ගුණ කරන්න එපා. 100 17ෙන් බෙදමු. 17 වරක් 100ට 5යි. 17 වරක් 5යි. 85යි.
15ක් ඉතිරි. දශම දෙක මෙතන බිඳුව ගෙනාවා. 150ට 17 ඒවා. මම බලන්නේ 20 ඒවා. මම 20 ඒවාන් තමයි හිතන්නේ. 20 ඒවා හතක් 140යි. එහෙනම් 17 ඒවා හතක් ඇති. 17 ඒවා හතක් බලමු. 4ක් අත 49යි. 4ක් ඉතිරි. 4ක් 1 7යි. 119යි. 8ක් බලමු. 8 වරක් අත 56න් 6 දැම්ම 5ක් ඉතිරි. 8 වරක් 1 8යි. 8යි 5යි 13යි. 136යි. 8ක් තියෙනවා. 4යි 1යි. ආය 140ට 8යි. ඇතිනේ. අපි උත්තරේ දශම ස්ථාන එකකට තියමු ලියන්නේ AC සමානයි 5.9යි. හරිනේ ගැටලුවක් නෑ. AC සමානයි 5.9යි. ගැටලුවක් වෙන්න බෑ. ඉතින් බෙදීමනේ උතන තිබ්බේ. හරි. එහෙනම් අපි යන්නේ ඊගාවට 5 වෙනි ගානට. 5. ඔයාලා මම හිතන්නේ 5ත් හදලා ඇති. ඔය බෙදපු එක ගැටලුවක් කරගන්න එපා ඈ. ඒවා ඉතින් 11 ළමයි ප්‍රශ්න නෙමෙයිනේ. හරි. දැන් අපි යන්නේ 5 වෙනි ගාන. ඔයාලා මම හිතන්නේ 5 වෙනි ගාන කියවලා ඔක්කොම කරලා තියෙන්නේ නැති. අපි හදමු දැන් ඈ. අච්චුපතත් ළඟ තියෙන නිසා අපි හදමු. ඍජු කෝණාශ්‍රයක් තමයි තියෙන්නේ. BC පාදය 12යි කියලා තියෙනවා. විකර්ණේ දිග අහන්න. හරි. මම මේක මේ හැදුවේ නැති අර මේක චුට්ටක් හදාගන්නකම් ඔය හිටියේ. ඕවා නෙමේ මේ පාඩමේ සුළු කිරීම ඈ. මේවට වඩා ගොඩාක් ලොකු සුළු කිරීම ඉස්සරහට තියෙනවා. අද අපි ඒවට යන්නේ ලබන සතිය. අද අපි වගු බලන එකට තමයි යන්නේ මෙතනින් පස්සේ. තව මේකෙත් වඩා ගොඩක් තියෙනවා. හරි ඒ සයික් මම කරමු. හරි ඉක්මනටම 5 හදනවා ඈ. මේක තියෙන්නේ අංශක 30යි 12යි. අංශක 30යි මේ පාද 12යි. අපෙන් අහන්නේ කර්ණයේ දිගනේ. කර්ණයක් නෙමෙයි. විකර්ණයේ දිග. විකර්ණය කියන්නේ x නේ. අපි මේකට x කියලා දාගමු. එහෙනම් විකර්ණය හොයන්න ඕනේ මේ. සම්මුඛයි කර්ණයයි. සම්මුඛයි කර්ණයයි. sin 30. 12 බෙදීම x සම්මුඛ පාදයේ බෙදීම කර්ණය. sin 30 භාගයයි. 12 බෙදීම x. මේ බලන්න x සමානයි දෙවරක් 12 24යි. විකර්ණයේ දිග සෙන්ටිමීටර් 24යි. විකර්ණයේ දිග සෙන්ටිමීටර් 24යි. හරි. ඊට පස්සේ ප්‍රධානාංක 6ත් අපි වැඩි ඉවර කරමු. මේක නම් ලේසිම ලේසි ගානක් ඈ. ප්‍රධානාංක 6. හරි. ඇන්ටනා කණුවක් සිරස්ව තබා ගැනීම සඳහා එහි මුදුනේ සිට සෙන්ටිමීටර් 50ක් පහළින් එහි මුදුනේ සිට සෙන්ටිමීටර් 50ක් පහළින් follow වෙනද මෙතන මුදුන
සෙන්ටිමීටර් 50ක් පහළින් කියන මේ හරිය කියලා ගමු. සෙන්ටිමීටර් 50ක් පහළින් ගැට ගසන ලද කම්බියක් අනිත් කෙළවර කණුව පාමුල සිට මීටර් 5ක් ඈතින් තිරස් පොළවේ පිහිටි කූඤ්ඤයකට තදින් ඇදෙනසේ ගැට ගසා ඇත. කම්බිය හා තිරස් පොළව අතර කෝණය අංශක 30යි. අංශක 30යි. මෙම තොරතුරු දල රූපයකින් දක්වන්න. හරි. එක හරි. කණුවේ උස හොයන්න කලින් මේ ටික හොයන්න එපේ. x කියලා ගමුකෝ. සම්මුඛ පාදය බද්ධ පාදය. සම්මුඛ පාදය බද්ධ පාදය. සබ නම් tan 30. x බෙදීම 5යි. tan 30. x බෙදීම 5යි. tan 30 කියන්නේ එක යට මූල 3යි. එක යට මූල 3යි. x බෙදීම 5යි. හරස් ගුණිතය. 5 සමානයි මූල 3යි x. දෙපැත්තම මූල 3ෙන් බෙදුවා x සමානයි 5 බෙදීම 1.7යි. ඒ මූල 3ට 1.7 ගන්න ඕනේ. x සමානයි 5 බෙදන්න 1.7ෙන් නැත්තම් 50 බෙදමු 17ෙන්. ඇයි මේක අපි 10න් ගුණ කරනවානේ. ඒතර උඩට 50යි පහළට 17යි. 17 වරක් 2යි. 34යි. 16ක් ඉතිරි. 160ට 8යි. 136යි. අයි තරම් 9ක් තියෙද්ද මේක. ඔන්න 9ක් තියෙනවා. නම වරක් 7 63න් 3 දැම්ම 6ක් ඉතිරි. 9 වරක් 1 9යි 6යි 15යි. 7ක් ඉතිරි. 70ට 17 ඒවා 4යි. 4යි එන උත්තරේ 2.9යි. 2.9යි. මීටර මීටර් 2.9යි. තාපය අවසන් උත්තරය ගන්න නැහැ. හරිනේ. එහෙනම් අපෙන් අහන්නේ කණුවේ උසනේ. කණුවේ උසනේ. අපි කණුවේ උස හොයමු. බෙදෙන එක මම අයින් කරා. මේක ගැටලුවක් නෑ. වැරදිලා නම් කියන්න. කණුවේ උස 2.9යි කියන්නේ 290යි කියලා ගමු. හරි? 290යි. මොනවද? සෙන්ටිමීටර්. සෙන්ටිමීටර් 290යි. එකතු කිරීම 50යි. ඒ මේ ටිකත් කණුවටයි තියෙන්නේ. 340යි. නැත්තම් මීටර් 3.4යි. මීටර් 3.4යි. හරිනේ. කාට හරි ගැටලුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් අහන්න.
මේ මෙතන 2.9 ගත්ත එක ප්‍රශ්නයක් නෑ අපි ඒක වටේලා ගත්තේ ඕනනම් 2.94ම දාන්නත් තිබ්බා. හරි. එතකොට මෙතෙන් එන්නේ 344යි කියලා. ඒවට විභාගයට ලකුණු හම්බෙනවා. මම ඔය කිව්වේ සාමාන්‍ය අපි ගාණක් හදන ක්‍රමය. වටේලා තමයි දශම ස්ථානයකට ගන්නෙ. මොකද බෙදලා ඉවර වෙන්නේ නැහැ නේ දිගටම යනවනේ. බෙදලා ඉවර වුණා නම් ඔන්න එන උත්තරේම ගත්තා. හරි. උඹ සරල ගණන්. ඕනේ මේ ගණන් කියලා මම හැම වෙලෙම දැන් කිව්වා. හරි. එහෙනම් ඊළඟට තව අපිට පොඩි වැඩක් තියෙනවා. ලියන්න. ඕක හදලා ඉවර කරලා. ඇත්තටම ඔයාලට මේ ගාණෙන් පැහැදිලි වෙන්නේ මෙන්න මේ tan 30 ගත්ත විදිහ. මේකට එන්නේ tan කියන එක තමයි හැමෝටම පැහැදිලි වෙන්න ඕනේ. හරි. ලියන්න අගය සොයන්න. අගය සොයන්න. අගය සොයන්න. අගය සොයන්න. හරි. අගය සොයන්න. ඔන්න බලාගන්න අපි මේකේ අගය හොයන විදිය. අගය සොයන්න. හරි. පළවෙනි ගාන තමයි sin 60යි tan 30යි. sin 60යි මෙතන මේ තිතක් දාන්නේ ඒ තිතක් කියන්නේ ಗುಣ කිරීමක් ඈ දශම නෙමෙයි sin 60යි tan 30යි. සමහරට මේ තිත නැතුවත් වෙනවා තිත දාලත් වෙනවා. ඒ කියන්නේ ಗುಣ කිරීමක් කරලා තියෙන්නේ. හරි. හදමු. sin 60යි tan 30යි. sin 60යි tan 30යි. හරි. ලියන්නත් ගන්න sin 60 අන්න වගුවට යන්න. sin 60 හොඳද? sin 60 මූල 3 බෙදීම 2යි. tan 30 යන්න වගුවට හිතින් බලන්න එපා. එකයට මූල 3යි. මූල 3ට මූල 3 කැපෙනවා. අවසාන පිළිතුර භාගය. හරිනේ. ඊළඟ එක. ටක් ගාලා හදාන්නේ නැහැ. ඊළඟ එක sin 60යි cos 30. හරි. ඔයාලට වාරයි තනියම ගාන හදන්න. sin 60යි cos 30. වගු බලන්න එපා. ඉතින් දැන් පන්ති වෙලාවේ නම් මම බලන්න දෙන්නේම නැහැ. දැන් ඉතින් බැලුවත් දන්නේ නැහැ නේ. හින්දා කරන්න දෙයක් නැහැ. බලන්න එපා. බැලුවේ නැතුව වල වැරදි හැදුවොත් ගණන් 5 6 7ක් හදද්දී ඔබ නිකම්ම ඔලුවට යනවා. එහෙම නැත්නම් ඉතින් හැමදාම කොලයක් බලන්න තමයි ලියන්න වෙන්නේ. හරිනේ. ප්‍රශ්නයක් ඇහුවද කවුරුත් නැහැ. හරි බලමු. sin 60 මූල 3 බෙදීම 2යි
cos 30 cos 30 මූල 3 බෙදීම 2යි. සමාන දෙන්නෙක් දීලා තියෙනවා. ඕක නේද උත්තරේ? මූල 3 වරක් මූල 3 කියන්නේ 3යි. දෙවරක් 2 4යි. 4ෙන් 3යි. හරි. ඊළඟ එක ඊළඟ ගාන sin 60 එකතු කිරීම cos 30 එකතු කිරීම tan 60. හරි. උත්සාහ කරන්න. මං හදන කන්නම් ඔය බලන්න ඉන්න එපා. උත්සාහ කරන්න. අගයන් ටික දාලා වැඩේ පටන් ගන්න. sin 60 එකතු කිරීම cos 30 එකතු කිරීම tan 60. sin 60 cos 30 tan 60. හරි. කොහොමද තියෙන්නේ? මෙතන දෙක ඉන්නවා. මෙතන දෙක ඉන්නවා. මෙතන දෙක නැහැ. ඒ නිසා මෙතන අපි දෙකෙන් ಗುಣ කරගෙන හරයන් සමාන කරගත්තා. හරයන් සමාන කරගත්තා. එතන පහළට දෙක ඉන්නවා. උඩට මූල 3 දෙකයි මූල 3. මූල 3 ඒවා දෙකක් තියෙනවා. අවසානයේ ලැබෙනවා x එකතු කිරීම 2යි x වගේ කෙනෙක්. ඒ කියන්නේ මෙතන තියෙනවානේ 4යි x. එහෙනම් මෙතන තියෙනවා 1යි 2යි 4යි. 4යි මූල 3 බෙදීම 2. මෙයාලා කැපෙනවා පරිමේය කට්ටිය නිසා 2යි මූල 3යි. 2යි මූල 3යි. හරිනේ? 2යි මූල 3යි. හරි. ඊළඟ ගාන sin 45 cos 45 tan 60. sin 45 cos 45 tan 60. ඔයාලගේ පොතේ ගණන් දෙක තුනක් මේ දැන් හදවන්නේ. sin 45 cos 45 tan 60.
බලමු. sin 45 cos 45 tan 60 sin 45 cos 45 tan 60 මේක හරියට සුළු කරගන්න ඕනේ. මෙතන මූල දෙක මෙතන නැති නිසා අපි එතනත් මූල දෙකෙන් ගුණ කරනවා. ඔන්න හැම කෙනාගේම පහළට මූල දෙක තියෙනවා. 1 මූල 3 වරක් මූල දෙක කියන්නේ මූල 6යි කියලා ගුණ කරන්න පුළුවන්. එයාලා අපරිමේය කට්ටිය ගුණ කරන්න පුළුවන්. මූල 3 වරක් මූල දෙක මූල 6යි. එන අවසාන පිළිතුර දෙක එකතු කිරීම මූල 6 බෙදීම මූල 2යි. ඔතනින් යාට සුළු කරන්නේ නැහැ. දෙක එකතු කිරීම මූල 6 බෙදීම මූල 2යි. මේ දෙන්න මූල පරිමේය සහ අපරිමේය නිසා මෙයාලා එකතු වෙන්නේ නැහැ කවදාවත්. දෙක එකතු කිරීම මූල 6 කියලා විතරයි කියන්නේ. ඊගාවක cos 60 එකතු කිරීම sin 30 එකතු කිරීම tan 60 හරි. හරි. බලමු cos 60 භාගයයි sin 30 භාගයයි tan 60 මූල 3යි. හරි. ක්‍රම දෙකක් තියෙනවා. මම මේක ලේසි ක්‍රමයෙන් හදන්නම්. හොඳද? මම මේක ලේසි ක්‍රමයෙන් හදන්නම්. ඔයාලට පුළුවන් මේක හරයන් සමාන කරලානේ අපි කලින් මේ වගේ ගානක් හදුවේ. මං කරන්නේ මේ දෙන්න එකතු වුණාම කීයද? භාගයයි භාගයයි 1යි. ඔච්චර උත්තරේ. 1 ධන මූල 3යි. මොන ක්‍රමයට ඕන්න හදලා බලන්න. මේකයි උත්තරේ. 1 ධන මූල 3. ඔයාලට අනිත් විදිහට ඕනනම් හරයන් සමාන කරන ක්‍රමයට යන්නම් මං හදලා ඕනම් පෙන්නන්නම්. ඒ වුණාට මොන ක්‍රමයට ගියත් මේ තමයි අවසාන උත්තරේ. ඉතින් බලන්න කොච්චර ලේසිද? භාගයයි භාගයයි 1යි ධන මූල 3.
ඕන්න කියන්න අනිත් ක්‍රමයටත් යන්නම්. හරි. ලියන්න ඊගාවට සත්‍යාපනය කරන්න. සත්‍යාපනය කරන්න. සත්‍යාපනය කරන්න. සත්‍යාපනය කරන්න. ඒ කියන්නේ ඇත්තක් කියලා පෙන්වන්න කියලා කියන්නේ සත්‍යාපනය. සත්‍යාපනය කරන්න. හරි. සත්‍යාපනය කරන්න. අපි එන සත්‍යාපනය කරන. සත්‍යාපනය කරන්න. ඉස්සෙල්ලා මම ඔයාලට ගණන් දෙකක් විතර කියලා දෙනවා. ඊට පස්සේ ඉතින් ක්‍රමේ හරි. මොකද දැන් මේකෙන් ගණන් දෙකක් කියලා දුන්නාම හොඳටම ඇති. ඊට පස්සේ ගණන් දෙනවා තනියම හදන්න. හරි. පළවෙනි ගාන cos 60 සමාන වෙනවලු cos 30යි tan 30ට. දැන් ඉතින් මේක ඇත්තක් කියලා පෙන්වන්නයි අපි යන්නේ. cos 60 සමාන වෙනවලු cos 30යි tan 30ට. අපි දැන් මේක සමානයි කියලා පෙන්නමු. මේ තමයි වම් පැත්ත. වම් පැත්ත. හරි. මේ තමයි වම් පැත්ත. හොඳද? මේ තමයි වම් පැත්ත. මේ තමයි දකුණු පැත්ත. වම් පැත්තයි දකුණු පැත්තයි. වම් පැත්ත ගන්නවා. වම් පැත්ත කියන්නේ cos 60යි. හොඳද? හරි. cos 60යි කියන්නේ භාගයයි. වම් පැත්තේ ඉන්නේ භාගය. තේරුණාද? වම් පැත්තේ ඉන්නේ භාගය. දකුණු පැත්තට යන්න. දකුණු පැත්ත. නැත්තම් සමහරව මෙහෙම දෙපැත්තෙන් පහළට එක දිගට හදාගෙන යනවා. එහෙමත් හරි. නමුත් මම ඉස්සලා නිවැරදි ක්‍රමය කියලා දෙන්නේ. දකුණු පැත්ත cos 30යි tan 30. tan 30. cos 30 cos 30 මූල 3 බෙදීම 2යි. tan 30 1 යට මූල 3යි. tan 30 1 යට මූල 3යි. කැපෙනවා භාගයයි. එහෙනම් වැඩේ සත්‍යාපනය වෙලා මේ පැත්තත් භාගේ මේ පැත්තත් භාගේ. ඒ නිසා අපිට කියන්න පුළුවන් වම් පැත්ත සමානයි දකුණු පැත්ත. හරි. එහෙනම් cos 60 සමානයි cos 30යි tan 30. ඔන්න උත්තරය. එම නිසා cos 60 සමානයි cos 30යි tan 30. ඔන්න අපි සත්‍යාපනය කරා. දැන් ඔයාලට ඔක පොඩ්ඩක් දිග වැඩි වගේ හිතේ සමහර ළමයි කරන්නේ මේ පැත්තයි වෙන වෙනම පහළට හදාන්න කියලා දෙපැත්ත සමාන කියලා පෙන්නනවා. ඒත් හරි. නමුත් මේක අපි කරන්නේ වම් පැත්ත හැදුවා දකුණු පැත්ත හැදුවා. එහෙනම් වම් පැත්ත සමානයි දකුණු පැත්ත කියලා ලිව්වත් කමක් නැහැ. මේ අන්තිම උත්තරේ මම ලියලා තියෙන්නේ. හරි. ඊළඟට යන්න. sin 30යි cos 60 sin
එකතු කිරීම cos 30යි sin 60 සමානයි 1යි. හරි. මේක හදලා ඉවර වෙලා යනකොට මේ ගාන ලියා ගන්න. අර අපි මුලින් අගේ හෙව්වේ ඒක මේ තමයි තියෙන්නේ. මේක මකනවා. හරි. මේක ගන්නකෝ වම් පැත්ත. වම් පැත්ත ගන්න. වම් පැත්ත ගන්න මාත් එක්කම හදමු වම් පැත්ත. sin 30යි cos 60යි cos 30යි sin 60යි. ඔන්න වම් පැත්ත. වම් පැත්ත. හරි. දැන් ඉතින් මේ අර අගය හොයන ගාන. අගය හොයන්නයි තියෙන්නේ. බාණ්ඩ අගයන් ටික දාන්න මේකට. sin 30යි cos 60යි cos 30යි sin 60යි. sin 30 sin 30 cos 60 cos 30 sin 60 සමානයි තමයි ඉඳලා තියෙන්නේ. 4න් 1යි දෙවරක් දෙක 4යි මූල තුන් වරක් 3 3යි. 4න් 1යි 4න් 3යි කියන්නේ 1යි. 4න් 1යි 4න් 3යි කියන්නේ 1යි. 4න් 4යි 1යි. දකුණු පැත්ත 1යි. හදන්න දෙන්නේ නැහැ 1යි කියලා තියෙනවනේ. දකුණු පැත්තත් 1යි වම් පැත්තත් 1යි. එහෙනම් ඉතින් ලියන්න පුළුවන් වම් පැත්ත සමානයි දකුණු පැත්ත. එම නිසා sin 30යි cos 60 cos 30යි sin 60 සමානයි 1යි. හරි. බලන්න පැහැදිලි නම් කියන්න. හරි. මේක තනියම හදලා දෙන්න. 2යි sin 30යි cos 60 සමානයි sin 45යි cos 45.
හරිනේ. වැඩි ගොඩක් ලේසි. වම් පැත්ත සමානයි දකුණු පැත්ත. යටින් උත්තරේ ලියන්න මම ලියලා නැහැ ඒක. මේ පැත්තට ඔයාලට ආවේ දෙකෙන් එක. මේ දෙකත් එක දෙකක් කැපුණානේ. මෙතෙන්ටත් එන්නේ දෙකෙන් එක. හරි. ඔයාලගේ අච්චු පොතේ තියෙන අමාරු ගාණක් දෙනවා මම දැන්. ඔයාලගේ අභ්‍යාස මාලාවේ තියෙන ගණන් 3යි. ඒ තුනම අපි දැන් හදලා තියෙන්නේ. හදලා වගේ මේ එක ගාණක් ලේසි. මම දෙන්නේ අච්චු පොතේ තියෙන ඒ වගේ අමාරු ගාණ දැන් ඈ. හරි. මේකයි ගාණ. tan 30. tan 30. සමානයි tan 30 සමානයි tan 60 tan 30. tan 60 අඩු කිරීම tan 30 tan 60 අඩු කිරීම tan 30 බෙදීම 1 ධන tan 60යි tan 30යි. හදමු. හරි. අපි බලන්න හදමුකෝ එකතු වෙලා. අපි උත්සාහ කරමුකෝ. වම් පැත්ත ගන්නකො බලන්න. වම් පැත්ත නම් ඉතින් හදන්න දෙයක් නෑනේ. මම ඒ නිසා වම් පැත්ත ලියනවා ඈ. tan 30නේ. ඒකට මූල 3. වම් පැත්ත හරි. දකුණු පැත්ත තමයි වැඩි. දකුණු පැත්ත තමයි වැඩි. මම දැන් මම හදන්නේ මම මේ ලිව්වට ඔයාලා හදන්න. පොඩි වෙලාවක් දෙන්නම්. මම මේකට ආදේශ කරත් ඔයාලට ගාන හැදීමට බාධාවක් නැහැ නේ. කොහොමත් ආදේශ කරන එක ළමයි දන්නවනේ. ආදේශ කරලා දාන්න. tan 60 tan 30 1 tan 60 tan 30 හරි. එහෙනම් අපි ඔන්න දැන් බලමු ඈ. දැන් මේක සුළු කරගන්න අපිට ඕනේ. මේක කොහොම හරි සුළු කරලා එක්කයට මූල 3යි කියලා පෙන්වන වැඩේ හරි. හරි බලමු. මෙතන මම මේ දෙන්න සුළු කරද්දි 15ට පොදු හරය ගන්නවා. මෙතන නම් මේ දෙන්න කැපෙනවනේ.
හරි. 15ට 2 එනවා. 1 1 2යිනේ. උඩට මෙතන 1 ඉන්නේ. නිසා මෙතනත් මූල 3ෙන් ගුණ කරනවා. මූල 3ෙන් ගුණ කරනවා. හොඳද? හරි. එතකොට මට එනවා මෙතන 15ට මූල 3 එනවා. උඩට මූල 3යි කියන්නේ 3යි. අඩු කිරීම 1යි. බලන්න එක ගැටලුවක්ද කියලා. මේ දෙන්න කැපෙනවා. මෙතන මූල 3 ඉන්න නිසා මෙතනත් මම මූල 3ෙන් ගුණ කරා. උඩත් මූල 3ෙන් ගුණ කරා. මෙතන මූල 3 වරක් 3 කියන්නේ 3යි 1යි දෙපැත්තෙම මූල 3 15ට දැම්මා. එතන අපට එනවා 2 බෙදීම මූල 3. 2 බෙදීම මූල 3 බෙදීම දෙක තියනවා නේද? බෙදීම දෙක දාම ගුණ කිරීම දෙකෙන් එක කියලා. ඇයි පරස්පරයෙන් දාන්න ඕනේ? ඔය 1ට මූල 3. 1ට මූල 3. හරිනේ? බෙදීමේ දෙකනේ. බෙදීමේ දෙක වුණා වලට මෙහෙම තාලියා ගන්න පුළුවන්. කොහොම බැරි නම් මෙහෙම ලියුවේ. බෙදීම දෙක. ඔය බෙදීමේ දෙක තමයි ගුණ කිරීම දෙකෙන් එක දැම්මේ. කොහොමද මේ බෙදීම දෙක ආවේ? මෙයාලාගේ එකතුව 2යි. බෙදීම දෙක මම මේ විදිහට බෙදීම 2යි කියලා ලියුවා. හරි. එනති උත්තරය ආවනේ. ඔය තමයි ඒකේ අභ්‍යාසයේ තියෙන අමාරු ගාන. දැන් නම් ලබන සතියේ අනිවාර්යෙන්මයි ත්‍රිකෝණමිතික වගු පොත ඕනේ. ඒ කියන්නේ ඔයාලගේ අච්චු පොත අනිවාර්යෙන් ළඟ තියෙන්න ඕන ලබන සතියේ. අච්චු පොත නැත්තම් ඔය ලඝු ගණක පොත තියෙන ලඝු පොත පොඩි පොතක් තියෙන ඒකවත් ළඟ තියාගන්න. ඒකෙත් තියෙනවා ත්‍රිකෝණමිතික වගු ඔක්කොම. හරි. එහෙනම් මම ඔයාලට මේකේ සත්‍යාපනය කරන්න ගණන් ටිකක් ගෲප් එකට දානවා. ඒකෙන් හදන්න පුළුවන්. හරි. එහෙනම් අදට අපි අපේ පන්තියේ වැඩ අවසන් කරනවා. මේක ඉක්මනට හැදුවේ නැති අය හදාගන්න. හරි. ආයි බෝවන්.